අයිබෝවන් තවත් අලුත් වීඩියෝ එකකට ආදරයෙන් එකතු කරගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න හිතුවා රාත්‍රී නිින්දට කලින් අපි අනුගමනය කරන්න ඕනේ කාරණා කීපයක් තියෙනවා. ඒ මොනවාද කියලා. මොකද සුව පහසු නිින්දක් ලබා ගන්න එක අපේ සෞඛ්‍යයට, මානසික සුවයට මේ හැම දෙයකටම ගොඩක් වැදගත්. අපේ ලාංකිකයෝ මේ දවස්වල ලොකු පීඩාවකින්, ලොකු ප්‍රශ්න කොටක තමයි ජීවත් වෙන්නේ. ඉතින් ඒ නිසාම ගොඩක් දෙනෙක්ට රාත්‍රී නිින්ද සුව පහසු විදිහට ලබා ගැනීමේ නොහැකියාවක් තියෙනවා. මොකද මානසික සුවය සහ ශාරීරික සුවය යන දෙකම පොඩ අපෙන් ඈත් වෙගෙන යන නිසා. ඉතින් ඒ නිසා මම හිතුවා අද මේ වීඩියෝ එකෙන් රාත්‍රී නිින්දට කලින් අපේ මනස සැහැල්ලු කරන්න සහ සිරුර සැහැල්ලු කරන්න අපිට මොනවද කරන්න පුළුවන් කියලා වීඩියෝ එකකින් කියලා දෙන්න ඕනේ කියලා මගේ පැත්තෙන් වෙන්න ඕනේ යුතුයකමක් විදිහට මම මේක හිතුවා මට පුළුවන් විදිහට. ඉතින් අපේ කාන්තාවන්ට මෙන්න මේ මම ඉස්සරහට මේ කියලා දෙන්න හදන දේවල් අනුගමනය කරලා පුංචි හරි හිතට සහ ගතට සැනසීමක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් අපි බලමු මොනවාද ඒ විස්තර කියලා. පළවෙනිම දේ තමයි රාත්‍රී නිින්දට පැය 3කට 4කට කලින්වත් ඔයාගේ රාත්‍රී ආහාරය අරගෙන ඉන්න ඕනේ. මොකද අපි නිින්දට යන වෙලාව වෙනකොට අපේ සිරුරේ ආහාර ජීර්ණය සිදු වෙලා අවසන් වෙලා තියෙනවා නම් අපිට සුව පහසු නිින්දක් ලබා ගන්න එක ගොඩක් උපකාරී වෙනවා. ඊට පස්සේ අපි කාන්තාව විදිහට හැමදාම දවසේ ගෙදරපළ වැඩ ටික ඔක්කොම ඉවර කරලා තමයි නිින්දට යනවා නම් හොඳ. මොකද අපිට ඊළඟ දවසේ අවදි වුණාට පස්සේ අපේ ගෙදර අලුත් විදිහට තියෙනවා නම් පිරිසිදුවට තියෙනවා නම් ඔයාට ඊළඟ දවස ආරම්භ කරන්න ඒක ලොකු හිතට සුවයක් ලබා දෙන දෙයක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපි උදේට නැගිටලා බලනකොට කුණු ටික අයින් කරලා නැත්නම් ගෙදර පිරිසිදු වෙලා නැත්නම් ඊළඟ දවසත් පටන් ගද්දිම පොඩ්ඩක් මනස අවුල් වෙන විදිහට තියෙනකොට ඒක අපේ හිතට හොඳ නැහැනේ. ඉතින් ඒ නිසා රාත්‍රී නිින්දට කලින් අනිවාර්යෙන් අපේ නිවස ඊළඟ දවසට සරිලන විදිහට සූදානම් කරන්න ඕනේ. ලොකු දේවල් කරන්න නෙමෙයි. අපි උයපු භාජන තියෙනවා නම් ඒවා පිරිසිදු කරලා, එතකොට ගෙදර කුණු ටික අයින් කරලා, ඊට පස්සේ ගෙදර චුට්ටක් පිරිසිදු කරලා නිින්දට ගියාම ඊළඟ දවසේ උදේ නැගිටිනකොට අලුත්ම විදිහට, නැවුම් විදිහට දවස පටන් ගන්න ඒක ලොකු උදව්වක් වෙයි කියලා හිතනවා. ඊළඟට ඔයාට පුළුවන් මේ පිරිසිදු කිරීම කටයුතු අවසන් කරාට පස්සේ හොඳ මද රස්නේ උණු වතුරෙන් ඇඟ හොදන්න පුළුවන්. ඉතින් ඒක ඇඟේ තියෙන කුණු දූවිලි ඉවත් කරනවාට අමතරව ඔයාගේ මනසටත් සුවයක් ගෙනත් දෙන්න උදව්වක් වෙනවා. මොකද අපේ සිරුර හරහා වතුර ගලාගෙන යනකොට ඒක සිරුරට විතරක් නෙමෙයි මනසටත් ශාන්තියක්, එතකොට සැනසීමක් ළඟා කරලා දෙනවා. ඊට පස්සේ රාත්‍රියට සුදුසු විදිහට ගොඩක් හිර ඇඳුම් නැතුව හරිම සැහැල්ලු ඇඳුමක් ඇඳ ගන්න. එතකොට ඒක ඔයාගේ සිරුර මේ නිින්දට සූදානම් කිරීමක් වශයෙන් කියන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් නම් ඔයාගේ නිදන කාමරේ සෙන්ටඩ් කැන්ඩල් එකක්, අර සුවඳ එන ඉටි පන්දමක්, එහෙමත් නැත්නම් ස්වාභාවික තෙල් එකකින් පහනක් පත්තු කරන්න පුළුවන් නම් කපු පහන් තිරයක් සහිතව. ඉතින් ඔයාට ඔලිව් ඔයිල් ටිකක් වෙන්න පුළුවන්, පොල් තෙල් ටිකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ලැවෙන්ඩර් ඔයිල්, එතකොට ඒ වගේ මොනවාම හරි සුවඳක් ගෙනත් දෙන ඉටිපන්දමක් හරි, එහෙමත් නැත්නම් පුංචි පහනක් හරි පත්තු කරලා ටිකක් වෙලා ඒ සුවඳ කාමරේ පිරෙන්න දෙන්න. එතකොට ඒකත් ඔයාගේ මානසික සුවයට ලොකු උපකාරයක් වෙයි නිින්දට යද්දී. ඊට අමතරව ප්‍රධානම වශයෙන් ඔයා නිින්දට කලින් කරන්න ඕන දෙයක් තමයි නිින්දට පැයකටවත් කලින් ඔයා ටීවී එක, ෆෝන් එක පාවිච්චියෙන් අයින් වෙන්න. එතකොට ඔයාගේ S2 සහ මුළු මනසම අර දැන් මේ දවස්වල අපිට සෝෂල් මීඩියා හරහා, ප්‍රවෘත්ති හරහා දකින්න ලැබෙන්නේ මනසට හරිම පීඩාකාරී දේවල්, කිසිම සතුටක් ගෙනත් දෙන දේවල්, හිත නිවෙන දේවල් නෙමෙයි. ඉතින් මේ දේවල් දැකලා ඔයා නිින්දට යනකොට ඔයාට සුවදායි නිින්දක් ලබා ගන්න ලැබෙන්නේ නැහැ. මොකද රෑ තිස්සට ඔයාගේ ඔළුව ඇතුලේ මේ දේවල් ඔයාට හිතට වද දෙන්න පටන් ගන්නවා. හරියට නිින්ද යන්නේ නැහැ. එක හීන පේන්න පටන් ගන්නවා. ඉතින් ඒ නිසා ඒ දේවල් වලින් ඈත් වෙලා පැයක්වත් අවම ටීවී එක සහ ෆෝන් එක අයින් කරලා තියලා නිින්දට යන්න පුළුවන් නම් හොඳයි. හැබැයි ඒ පුරුද්ද හුඟක් දෙනෙක්ට ඇති කරගන්න ටිකක් අමාරුයි. මොකද මමත් ඒකට පුරුදු වෙලා හිටපු කෙනෙක් නිසා. ඒනට උත්සාහ කරලා බලන්න ඔයාට බැරි නැහැ. ඒ වගේම රාත්‍රී නිින්දට කලින් ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න ඔයාගේ ඇඳ ළඟින් වතුර වීදුරුවක් තියාගන්න. රාත්‍රී මැදදී ඇහැරුණොත් එහෙම ඒක බොන්න. සහ නිින්දට කලින් වතුර වීදුරුවක් බීලා නිින්දට යන්න පුළුවන් නම් ඒක ඔයාගේ සිරුරට ගොඩාක් හොඳයි.
ඒ වගේම ඔයා නින්දට ටික වෙලාවකට කලින් එළිය අඩු ලයිට් එකක් පාවිච්චි කරලා එහෙම නැත්නම් ලයිට්ස් ඕෆ් කරලා එහෙම නැත්නම් කරන්ට් එක නැති වෙලාවක ඔයා නින්දට යනවා නම් ඒ වෙලාවේදී ඔයා හිතන්න ඔයා අද දවසේ මොනවාද කරන්න තිබුණ දේවල් හරියට කරාද? ඔයාගේ මොන හරි අඩුපාඩුවක් කෙනෙක්ට වුණාද? ඒ දේ ආයෙ ඇති නොවෙන්න මම මොනවාද කරන්න ඕනේ? එහෙමත් නැත්නම් හෙට දවස අනිවාර්යෙන් ඔයා සැලසුම් කරන්න ඕනේ. නින්දට කලින් මොනවාද මම හෙට දවසේදී මගෙන් මොනවාද සිද්ධ වෙන්න ඕනේ? මට මොනවාද තියෙන වැඩ? මෙන්න මේ දේවල් මම හෙට දවස් ඇතුළත සම්පූර්ණ කරන්න ඕනේ. ඒ වගේ පුංචි සැලැස්මක් හදාගන්න ඊළඟ දවසේදී මම මොනවාද කරන්න ඕනේ කියන එක ගැන. අවසාන වශයෙන් නින්දට කලින් ඔයාට අදහන ආගම කුමක් වුණත් ඒ ආගම අනුකූලව ඒ අදහිම් විශ්වාස මතක් කරගන්න. ඊට පස්සේ විනාඩි 10ක්වත් භාවනා කරන්න පුළුවන් නම් ඒක ගොඩාක් හොඳයි. ඒ කියන්නේ ඕනම කෙනෙක්ට මේ දේවල් කරන්න පුළුවන්. හුස්ම ඉහළට ගන්න එක පහළට ගන්න එක ගැන අවධානය යොමු කරලා විනාඩි 10ක් විතර ඒ ගැන මෙනෙහි කරන්න පුළුවන් නම් ඒක ඔයාගේ මනස සංසුන් කරලා ඔයාව නිින්දට පොළඹවන්න ඒක ඔයාට ලොකු උදව්වක් වෙනවා. ඉතින් මෙන්න මේ දේවල් ඔයා අනුගමනය කරලා බලන්න ඔයාට අනිවාර්යෙන් වෙනදට වඩා හිතේ තියෙන කරදරත් යම් තාක් දුරකට යටපත් කරගෙන සුව නිින්දක් ලබා ගන්න ඔයාට පුළුවන් වෙයි. ඊළඟ දවස සතුටින් ආරම්භ කරන්න ඔයාට ඒක උදව්වක් වෙයි. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මොනම හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මේ වීඩියෝ එකෙන්. එහෙනම් මම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. හුඟක් කල්පනාවෙන් හුඟක් ශක්තිමත් හෙට දවසට මුණ දෙන්න. ජය වේවා.